අපි නටමු. Clean Sri Lanka. Cleaning Sri Lanka, cleaning Sri Lanka කියන්නේ මෙන්න මේ වලට. නැතුව මේ වාහනවල මේ ලයිට් ගලවලා මේ දැන් මේක කීයක් ගලවන්න ඕනද කියන්නකෝ. මේ වාහනේ මේක ගලවන්න, මේක ගලවන්න, මේක වැඩි. මේක ගලවන්න, මේක වැඩි. මේවා තියෙන්න බෑ. මේ මොකටද මේ ස්ටිකර් වල තියෙන? මේක කවුරු හරි වැටුනොත් මැරෙනවා. මේක මැරෙනවා. ඒ නිසා මේක මැරෙනවා. මේ මොකටද මේ ලයිට් එක? මේකත් ගලවන්න වෙනවා. මේකත් ගලවන්න වෙනවා. එහෙම වෙන්න බෑ. මොකද අපි NPP ගෙනාවේ මේකට නෙවෙයි. NPP ගෙනාවේ ලස්සන රටක්. මෙන්න මේ වගේ වැඩ වලට තමයි NPP ගෙනාවේ. මේවා ක්ලීන් කරන්න ඕන. අපි බීච් එකට ඇවිල්ලා තියෙන්නේ. මේ බීච් එකට ඇවිල්ලා තියෙන්නේ. බීච් එකට ආවම මෙන්න මේ වගේ අතු ගාලා කියන්නේ ශ්‍රී ලංකා ක්ලීන් ශ්‍රී ලංකා. මොනවාද? ශ්‍රී ලංකා. ඒ හින්දා මේ වාහන වල ලබ්බවල් ගලවන එක නෙවෙයි. මේ හැඩයට තියෙන වාහන මේවා තියෙන්න ඕන. මේවා සුද්දන් හරි ආසයි. මේවා දැක්කම මේ වාහන මේ වගේ දැක්කම සුද්දෝ ආසයි, ගෙස්ලා ආසයි. ඒ නිසා මේවා ගලවන්න එපා, පව්. හැබැයි මෙන්න මේවා තමයි වැදගත් දේවල්. අපි තැනකට ආවා විනාශ කරන්නේ නැතුව බීච් එකට ආවම තියෙන්න ඕන මෙන්න මේක තමයි ක්ලීන් ශ්‍රී ලංකා කියන්නේ. නැද්ද? අනිවාර්යයෙන්.